සුබ දවසක්. ඩිලිජන්ට් හෝම් සමග රැඳිලා ඉන්න ඔයාලා හැමෝම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් කාර්යබහුල ඔයාට හිතන ඕනෑම වෙලාවක හදාගෙන බොන්න පුළුවන් ක්ෂණික බාර්ලි පානයක් ගැන කියලා දෙන්න තමයි අද මගේ වීඩියෝ එක අරන් ආවේ. බාර්ලි යට තම්බලා පානයක් හදන විදිය මම කලින් වීඩියෝ එකක් කරා. ඒකේ ලින්ක් එක ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන්. මුලින්ම බාර්ලි ඇට ටිකක් අරගෙන හොඳට සෝද ගන්න ඕනේ. ඉතින් ඔයාලට කැමති ප්‍රමාණයක් ගන්න පුළුවන්. ග්‍රෑම් 100ක් හෝ ඊට අඩුවෙන් ගන්නවා නම් හොඳයි. අපි මේ බාර්ලි ඇට පවුඩර් එකක් විදියට හදාගෙන තමයි පාවිච්චි කරන්නේ. ඉතින් ඒ නිසා ඔයාට ට්‍රිප් එකක් යනකොට අමුත්තෙකුට පිළිගන්වන්න වගේම රෝහල්ගත වීමකදී උනත් බොහොම පහසුවෙන් පාවිච්චියට ගන්න පුළුවන්. මේ විදිහට හොඳට සෝදගත්ත බාර්ලි ඇට ටික වතුර හොඳට ඉවත් කරලා තාච්චියක් හෝ පෑන් එකක් භාවිත කරලා හොඳට බෙද ගන්න ඕනේ රන්වන් පාට වෙනකන්. විනාඩි 10ක් 15ක් පමණ මදගෙන්නේ හොඳට රන්වන් පාට වෙනකන් බෙද ගන්න ඕන. ඉතින් ඒ අතරම මේ බාර්ලි පවුඩර් එක දාගන්න ප්ලාස්ටික් හෝ වීදුරු බෝතලයක් හොඳට සෝදලා වේලලා පැත්තකින් තියාගන්නත් අමතක කරන්න එපා. හොඳින් රන්වන් පාට වෙනකම් බෙදගත්ත බාර්ලි ඇට ටික වංගෙඩියක් හරි ග්‍රයින්ඩර් එකක් හරි භාවිතයෙන් හොඳට කොටා ගන්න ඕන. මේ බාර්ලි ඇට කොටන්න ටිකක් අමාරුයි. ගොඩක් තද ගතියක් තියෙන නිසා. ඉතින් ටිකක් වෙලාව අරගෙන හොඳට පවුඩර් වෙනකම්ම කොටා ගන්න ඕන. මේ තියෙන්නේ මම කොටා ගත්ත මගේ බාර්ලි පවුඩර් එක. දැන් මට මේක සති දෙකක් විතර වගේ හොඳට පියන වහලා තෙතමනය වදින්න නැති වෙන්න ශීතකරණයේ තියාගන්න පුළුවන්. ඉතින් මම දැන් ලෑස්ති වෙන්නේ මගේ බාර්ලි පවුඩර් එකෙන් රසවත් බාර්ලි පානයක් හදාගන්න. කෝප්පයක් අරගෙන හදාගත්ත බාර්ලි පවුඩර් එකෙන් මේස හැන්දක් දාන්න ඕන. ඊට පස්සේ හොඳට උතුරවාගත්ත වතුර විනාඩි 2ක් විතර පොඩ්ඩක් නිමෙනකම් පැත්තකින් තියලා මේ බාර්ලි පවුඩර් තියෙන කෝප්පෙට දාලා පියන වහලා විනාඩියක් තියනවා. ඔයාට ඕනේ නම් ඊට වඩා වෙලාවක් වුණත් තියාගන්න පුළුවන්. ඔයා මේ පානය උණුවෙන්ම බොනවා නම් විනාඩියක් විතර තියාගත්තාම ඇති. ඔයා මේ පානය සිසිල් කරලා බොනවා නම් ටිකක් වෙලා නිමෙනකන් තියාගන්න. මේ පානය මද උණුසුමින් පානයට ගන්නවා නම් ගොඩක් රසවත්. ඉතින් මේ තියෙන්නේ මගේ බාර්ලි පානය. දැන් විනාඩියක් ගත වෙලා තියෙන්නේ. දැන් මම මේකට ලුණු තේ හැඳි 8න් එකක් විතර ඒ වගේම සීනි මේස හැන්දක් ඔයාට ඔයාගේ රස අනුව ඒ දේවල් වෙනස් කරගන්න පුළුවන්. දාලා හොඳට මිශ්‍ර කරගන්නවා. විනාඩි 2කින් බාර්ලි පානය සෝදානම්. ඉතින් ඒ වගේම ඔයාට පුළුවන් මේ බාර්ලි පානයේ කුඩුත් එක්කම කලවම් කරමින්ම පානය කරන්න. එහෙම නැත්නම් කුඩු ටික පෙරලා අයින් කරගන්නත් පුළුවන්. ඉතින් කුඩු එක්කම අපි පානය කරනවා නම් රසය වගේම පෝෂණයත් ගොඩක් වැඩි වෙයි. සීනි ලුණුයි හරි ගානට දාගත්තොත් ඔයාට මේ පානය ගොඩක් මිහිරි රසයක් තියෙන පානයක් වෙයි. ඉතින් ඔයත් මේ විදියට රසවත් ක්ෂණික බාර්ලි පානයක් හදලා බලන්න. ඒ විස්තරය මටත් කියන්න පහලින් කමෙන්ට් කරන්න. ඉතින් ඒ වගේම තමයි ඔයා මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න වගේම යාළුවන්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. මේ වගේ අලුත් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න නම් පහලින් තියෙන subscribe button එක press කරලා bell icon එකත් click කරලම තියාගන්න. තවත් රසවත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ගිහින් එන්නම්. සුබ දවසක්.